అంతే తమరి అతి ముస్లిం వారు పాకట్ట దేశీ కాసి అతి ఆత్మకుని రకా పావాదిమే కుమతిన తీనవద దేశీ తైసి పుద్గలే వసే ముస్లిం జనతావ నయ నేదు కిలా రటత్ పావాదిమ ముస్లిం జనతావ కిలా కినో ඇත්තටම මේ ප්‍රකාශය අපි පිළිගන්නේ නැහැ. සමහර ඕනම තරම ඕනම තලයක පුද්ගලයෙක් ඉන්න පුළුවන් ආගම දහම පාවා දෙන මිල මුදල් සඳහා. ඒ හැම සමාජෙම ඉන්නවා. නමුත් ඈත ඉතිහාසය හා මෑත ඉතිහාසය රජවරුන්ගේ කාලේ ඉඳලා දැන් ඔබට දන්නවද යාපනයට පා තැබූ අබ්දුල් රහ්මාන් මුදියන්සේ ගැන? අබ්දුල් රහ්මාන් මුදියන්සේ කියලා හිටියා හොඳ සෙන්පතියෙක්. ඒ සෙන්පතියා රජවරුන්ට යාපනය ආරක්ෂා කිරීම සඳහා ද්‍රවිඩ ජනතාවගේ ආක්‍රමණයකින් යාපනය ආරක්ෂා කිරීම සඳහා තනි පුද්ගලයෙක් වශයෙන් තමන් සමග තමන්ට හිතයිසි මිත්‍ර කණ්ඩායමක් එකතු කරගෙන ගිහිල්ලා සම්පූර්ණයෙන්ම යාපනයේ අර්ධද්වීපයේ රජුරුවන්ගේ අතට බාර දීලා ආවේ. අබ්දුල් රහ්මාන් මුදියන්සේ ඉතිහාසය ඔයලා බලන්න. ඒ වගේ ලංකාවේ ඔට්ටු සටනක් සිද්ධ වෙලා තිබෙනවා. මන්නාරමේ තිබෙනවා ඔටුවන්ට ආහාර සඳහා දෙන කටු ගස් වර්ගයක්. උටු ඇවිල්ලා කටු තමයි ගොඩක් දුරට ගන්නෙ. මොග් ගස් කියලා කියන්නේ. මන්නාරමේ ප්‍රදේශ දෙකක පුත්තලමේ එක ප්‍රදේශයකයි මන්නාරමේ ප්‍රදේශයකයි ඒ මොග් ගස් වවලා තිබෙනවා ඔටුවන් සඳහා. ලංකාවේ තිබුණා ඔට්ටු බලගාය. ඔට්ටු බලකායක් ඉඳලා ශ්‍රී ලංකාවේ ඒ රජේ රජවරුන්ගේ රාජධානි ආරක්ෂා කිරීම සඳහා දායක වෙලා තිබෙනවා රජවරුන්ගේ කාලේ. ඒ වගේම බොහෝ රජවරුන්ගේ උපදේශන සභාවල මුස්ලිම් නියෝජිතවරු ඉඳ තිබෙනවා. කවදාවත් රට රජවරුන් පාවා දීලා නැහැ. දැන් ශ්‍රී වික්‍රම රාජසිංහ රජවරයාගේ ඒ ඉතිහාසය තමයි අවසානයේදී අර මාරයකලේ කියලා අර ඉතිහාසය ගොඩ නැගුණේ. කාන්තාවක් ඒ කාන්තාවගේ නම සඳහන් වෙන්නේ නැහැ. අපි නිකන් ෆාතිමා කියලා කියමුකෝ. එයා කිරි දෝවගෙන හිටියේ පෘතුගීසින් එළවගෙන ආවා. ඇයි කාන්තාවගෙන් ඇව්වා රජතුමා කොයිද දිව්වේ කියලා. රජතුමා ගසක බෙනයක් තුල සැඟවුණා. ඒ කාන්තාව රජතුමාව පාවා දුන්නේ නැහැ. රජතුමා මේ පැත්තෙන් එන එක මම දැක්කේ නැහැ කිව්වා. අමු අමුවේ කපලා ඝාතනය කරලා දැම්මා ඒ කාන්තාව, මුස්ලිම් කාන්තාව. ඒ පෘතුගීසින් ගියාට පස්සේ තමයි ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ඒ කාන්තාව තමන්ගේ දෝතට රැකගෙන මාරැකලේ කියලා කිව්වයි කියන ඒ ඉතිහාස කතාව තිබෙනවා. අද ජාතික කෞතුකාකාර දෙපාර්තමේන්තුව පිළිගත් මුස්ලිම් බොරුන්ගේ සහස්‍රයක ඉතිහාසයේ පිළිබඳ සාක්ෂි සහිත පොතක් ලිව්වා ලෝනා දේවරාජා මහත්මිය කොළඹ විශ්වවිද්‍යාලයේ පර්යේෂණ නිබන්ධනය. ඒ නිබන්ධනයේ තියෙන පොත සාක්ෂියක් වශයෙන් තබමින් කාතංකුඩිය අද මුස්ලිම් ජනතාවගේ කෞතුකාගාරයක් තිබෙනවා. ඒ කෞතුකාගාරෙත් මේ ඉතිහාසය ස්ථාපිත කරලා තිබෙනවා. ඒ කියන්නේ කෞතුකාගාර දෙපාර්තමේන්තුව පිළිගත්තා මේ ඉතිහාසය. ඒ නිසාම කියන්නේ මුස්ලිම් කාන්තාව පව රජවරු ආරක්ෂා කරා. ඒ වගේම නිදහස් අරගලයේදී සිද්දි ලැබේලා බදුද්දීන් මහමුද්ලා කොම ඒ සාකච්ඡා මට්ටමේ ඉඳලා මුස්ලිම් ජනතාව විසුවෙන් දැන් සිද්දි ලැබේ මොකද්ද කරේ? ඒ වෙලාවේ අහනවා සිංහල ජනතාව මුස්ලිම් ජනතාවගේ නියෝජනය පිළිබඳ විවිධ ප්‍රශ්න තිබුණා, දේශපාලන ප්‍රශ්න තිබුණා. දැන් අපි නිදහස් අරගලයේ සටන් කරන්නේ සිද්දි ලැබේ තුමා, ටීබී ජායතුමා කතා කරපු ප්‍රධාන කතාවක් ටීබී ජයතුමා. එතුමා පැවසුවා අපට ප්‍රශ්න තිබෙනවා, අභ්‍යන්තර ප්‍රශ්න තිබෙනවා, නියෝජනයේ සම්බන්ධ ප්‍රශ්න තිබෙනවා, ඒවා අපි වෙනම කතා කරගමු. මෙතනදී සුද්ධගෙන් නිදහස ලබා ගැනීම සඳහා කොන්දේසි විරහිස සහයෝගයක් අපි ඩීබී සේනානායක ප්‍රමුඛ රජයට ලබා දෙනවයි කියලා ඔහු ප්‍රකාශ කරා. නිදහස ලැබීමෙන් පසුව ඩීබී සේනානායක මහත්මයා ප්‍රකාශ කරපු පළවෙනි නිදහස් සැමරුම් කතාවේදී තවමත් YouTube වල තිබෙනවා බලන්න, මුස්ලිම් ජනතාව මේ නිදහස් අරගලය වෙනුවෙන් මට ලබා දුන්නු සහයෝගය මම කවදාවත් අමතක කරන්නේ නැයි කිව්වා. අදත් තිබෙනවා ඒක black and white video එකක් බලන්න. නිකන් කියයිද? ප්‍රථම අග්‍රාමාත්‍යවරයා නිකන් කියන්න පුළුවන්ද? නිකන් ඡන්ද ලබා ගන්න කියපු දෙයක්ද? නෑ. නිදහස් අරගල භූමියේ හිටියා. අප සතුව තිබෙන ප්‍රශ්න අපි වෙනම විසඳගමු. විශාල දැවැන්ත සමුළුවක් පැවැත්වුවා කොළඹ සාහිරා විද්‍යාලයේ වර්ෂ 1930 ගණන් සිට මේ නිදහස් අරගලය වෙනුවෙන් මුස්ලිම් ජනතාව රැස් කරගන්න. එතරම් නිදහස වෙනුවෙන්
කතිකාවක් නේ ලංකාව ඇති උනේ නිදහසට සුද්ධෝ එලවන්න නොයකුත් අරගල සිද්ධ වුණා මම කලින් පැවසුවා සූර සරදියල්ගේ මම්මලේ මරික්කාර්ලාගේ කතාව එවැනි අරගල භූමිවල පවා අරගල කරුවන් වශයෙන් මුස්ලිම් ජනතාව හිටියා නැතුව නෙමෙයි එහෙම ඇවිල්ලා අන්තිමට ඒ ඉතිහාසය අර කැළල ඇති කරලා දැම්ම සාරා ඔක්කොම ඉවරයි කියලා එහෙම ඔක්කොම ඉවර වෙන්න බෑනේ දැන් ඒ LTT කරපු වැඩේ නිසා පොන්නම්බලම් රාමනාදන් කරපු ලංකාව වෙනුවෙන් කරපු දේ අපිට අමතක කරන්න පුළුවන්ද නැහැ මේ ලංකාවේ කලා ශාස්ත්‍රය වෙනුවෙන් ආනන්ද කුමාරස්වාමි කරපු මහත්මයා කරපු සේවය අපේ කාටත් අමතක කරන්න පුළුවන්ද ආනන්ද කුමාරස්වාමි කියන්නේ මේ රටේ දෙමළ ජාතිකයෙක් වශයෙන් ඉඳලා අම්මා ඉංග්‍රීසි ජාතික කාන්තාවක් තාත්තා දෙමළ ජාතිකයෙක් මොහු මිශ්‍ර පවුලක හිටියත් දෙමළ සංස්කෘතියකින් වටපිටාවකින් හැදී වැටුණු කෙනෙක් මේ රට වෙනුවෙන් නොයෙකුත් පරිත්‍යාග කරලා තිබෙනවා LTT කාර්යය කරපු ප්‍රශ්නින් නිසා මේ පරිත්‍යාග ඔක්කොම අපිට පාවා දෙන්න බෑ නෑයි කියන්න බෑ ඒ වගේ සහරන් කරපු මේ වැඩේ නිසා මුස්ලිම් ජනතාව ඈත ඉතිහාසයේ මේ රට වෙනුවෙන් කරපු දායකත්වය බෑයි කියන්න බෑ නෑයි කියන්න බෑ නමුත් ප්‍රධානතම ප්‍රශ්නේ තමයි අර සූර සරදියෙල් එක්ක අරගල කරපු පුද්ගලයන් 30 දෙනෙක්ව බ්‍රිතාන්‍ය අධිරාජ්‍ය විසින් ත්‍රස්තවාදීන් බවට නම් කෙරුවා ඔවුන් රජයට විරුද්ධයි කියලා ත්‍රස්තවාදීන් කරා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා ඒ ත්‍රස්තවාදී නයිම් ලස්තිවෙන් ඔවුන්ව ඉවත් කරා ඒ ත්‍රස්තවාදී නයිම් ලස්තිවේ මුස්ලිම් වරුන් අධ්‍යනෙක් හිටියා ඔවුන්ගේ නම් ටික ඉවත් කරේ නැහැ එන්න අපේ රටේ දේශපාලනය කරන වැඩි ජාතික වීරවරු වශයෙන් නම් කරන්න ඕන අයගෙන් සරදියෙල්ව ත්‍රස්තවාදීෙක් කරනවා බ්‍රිතාන්‍ය ජාතිකයා අපේ රටේ නැත කාලින ජනාධිපතිවරු ඔවුන්ව නිදහස් කියලා කියනවා ත්‍රස්තවාදීන් නෙමෙයි කියලා සරදියෙල් එක්කම ඉඳලා වැඩ කරපු මුස්ලිම් ජනතාවගෙන් අද්දෙනෙක්ව ත්‍රස්තවාදීන් වශයෙන් තවමත් තියන් ඉන්නවා ඒක ඉවත් කරන්න කියලා කොච්චර ඉල්ලින් කරත් ගණන් ගන්නෙම නැහැ මේ වගේ පටු දේශපාලන වැඩ කරන දේශපාලඥයෝ තමයි ඉන්නේ සාමාන්‍ය ජනතාව වශයෙන් අද වුණත් ඒ මහත්මයා කියනවා තවත් මහත්තුරු සාක්ෂි දරනවා අපිත් සාක්ෂි දරනවා අපි ඔක්කොම පොදු ජනතාව වශයෙන් එකට තමයි ඉන්නේ එකට තමයි කටයුතු කරන්නේ ඉස්ලාම් දාම තුල අපට පවසා තිබෙන ප්‍රධානතම උවදන තමයි අපිට ජාතිවාදී වශයෙන් කටයුතු කරන්න බෑ ඉස්ලාම් වල පවසනවා ලා යජරිමන්නකුම් සනආන කවුමින් අලා අල්ලා තාදිලු එක් සමාජයක් කෙරෙහි ඔබට තිබෙන කෝපය වෛරය ඔවුන් සම්බන්ධයෙන් යුක්තිසහගතව කටයුතු කිරීමට ඔබව නොවැළක්විය යුතුයි අපිට යම්කිසි සමාජයක් කෙරෙහි කෝපයක් තිබෙනවා කියමුකෝ එසේ කෝපයක් තිබුණත් අපිට ඔවුන්ට යුක්තිය ඉටු නොකර ඉන්න බෑ කියලා තිබෙනවා කුර්ආනයේ වැකියක් ඒ දිලු යුක්තිය ඉටු කරන්න හුව අක්‍රබුලිත්තක් වා ඒ තමයි දේව බියබැතියට ඉතා කිට්ටු මග යුක්තිය ඉටු කිරීම සාධාරණයේ පසිඳලීම නිවැරදි තීන්දුව ලබා දීම මේක ඉටු කරන්න කියපු ආගමක් තුල ඉඳලා කවුරු හරි පුද්ගලයෙක් ජාතිවාදීව වෛරයෙන් කෝපයෙන් අන්‍ය ආගමිකයෙක්ව බලනවා නම් ඔහු දේව බියබැතියෙන් ඈත් වෙලා ඉන්න පුද්ගලෙක් ඉස්ලාම් වලට වටහෙන්නේ ඒ නිසා අපිට ආගමානුකූල වෙමින්වත් බෑ අපි ඉතිහාසයේම කරෙත් නැහැ ඒක කැලලක් සිද්ධ වුණා ඒක નિවැරදි කරගන්න අපි සෑහෙන පාපෝච්චාරණයක් කරමින් සිටිනවා